critical sangat sangat. Anak sangka kata bah dependent dibende race technologies private dependent sama agni kerana cara jangan Yohan virus mahata. Ada mau tahu no website ke kapi sama ni ada suwisesi kata bah kau sangka kini bersuda nampak ni apa benda ada sama ni thalatuna mendingi website ke sangka kata kerana wasta agni apa और दो विशिष्ट भाग पावन वायस से ते थारुन व्यवसाय के उस समय के कताकरी पर सुधारा ओहु ये सुविशेषी निष्पादन एक संबंध दें मृदुकांग निष्पादन एक संबंध दें आप याद कताकरी पर सुधारा बने आप योगो आई बोर्ड क्या करेगा ऐतरम ओहु वायस और दो विशिष्ट भाग तारुन वायस से चित्र व्यवसाय के ओबे सुविशेषी नि� आप निष्पादन करा वैरेड पॉल्ट डॉक्टर ईएचआर किया ना वैरेड में निष्पादित हम डॉक्टर ईएचआर प्रथम ही ना मतलब ईएचआर किया ना हद्द के ला हदुना दुन्नत एक वैरी होना है ईएचआर किया ना क्या नहीं ना इलेक्ट्रॉनिक हेल्थ रिकॉर्ड सिस्टम के लिए क्यों सॉर्ट नहीं था ईएचआर के ला अभी केकिम हदुना ना ईएचआर के ला क्या नहीं पेशेंट के लिए के मतलब रोगी के हेल्थ रिकॉर्ड के इलेक्ट्रॉनिक पोर्शन वैद्य वरुण उदेशा निर्माण करो पु ये चार मुद्दांगिया ये उपदेश निर्माण है लेकिन निर्माण कर यहाँ पे आए थे नहीं द एस टेक्नोलॉजी प्राइवेट लिमिटेड आए थे ना नहीं निर्माण करो उपदेश हो ओ मेरे मामा अमर मुद्दांग इंजीनियर भी इतपर मेरे प्रधान मुद्दांग इंजीनियर और इधर खटे थोले Records. Ikan ini bani warta wak, bodohnya kini sudah awasta wak dekkan. Oh, pertama ini mana mana awasta dekki mata masih dulu mana biar macam ni. Mau kata orang bayi tu orang guard dia mana, mama dekku mana bayi tu orang ya exercise potat dia agni. Mama ini enak sehari itu, mak ini nama dia mana, ha? Apa ke itu dia? Jadi mama anis sehari dia mana, ayat mana yang mana, mukadar rombe. Oh, nanti mama ayat ke, ayat dia. Jadi Muhammad yang की पारक यत और ये मतलब ऐसे तरह के ना मेरे कबाइल जो है ना ठाली में खा रहा था ना मुझे पोता तिया भी ना उड़ी था पालने के पोते तिया लगे थे ना अभी रोगी एक की नमक दमा इस तरह एक हुए ना ये रोगी एक भी इस तरह नहीं इस तरह नहीं मेरी पोता पे सह सह नहीं है मतलब ये को लिया नहीं किया कुतने मुझे इतनी मेरे तरह मां प्रधान मशीन ये चार का निर्माण कारण प्रधान आड़ीता है कोई कोई पलाते वही तो है मेरे कहाँ पे कोलंब पलाते में तो ऐसे लोग मशीन वही तो है पलाते ऐसे लोग हैं आह ओबे ये मैंने अंदर की मां लावना बीते उसमें मनोवैज्ञानिक आपने बुढ़ा क्यों हरी आह ऐसे लोग विशिष्ट अध्यापन आवश्यक कर ला बाकी आयते ने पटन लड़ गए आयते ने मुदुकान केपिया निर्माण कर गए यहाँ पर तमाम मटे में अंदर की मां मटे में अत्यधिक हम ऐसे लोग कोई इधर बैठो ना मेहमान निर्माण सदा लंका भी बिना तो पुली उधर आवश्यकता है तीन नमकीन का ओ अनिवार्य ऐसे उबवा उब उबला में नहीं थारुन तिरिस ये मरने के लंका भी तरह तरह ताप्शन है कि न विषय गबुरी फदार में तिबे ने ना पिता ने रटा किधर भी रहा ना कोटा तरह तरह ताप्शन है विषय शेष्ट्री इतना इहलावस्ता मत तिबे ना दिवनु व्यवसाय को भी करते भी ना थोड़ा ना व्यवसाय को विशेष मार्क साकर्ब फेसबुक निर्माण करो गया ये वाके में वो थोड़ा ना व्यवसाय को एं युहान जब ओबे वैनी वैसे किने कोटा व्यवसाय के को भी मसाद हा इधर उधर अवस्था वक्त में मित्रों तरुण आक्षण के शेष थे एं ओबे में मृदुकांगे सकास कर रहा इधर मैं देख के मेरे वेलदा को लावस्ता को मुझे बचाएगा ना सरसुप करे मेरे वेलदा को लावस्ता ला दें मामा देख के मगे वाइट दे रहे हैं ना नमूत मैं दे
අපි ඕනම කෙනෙක්ගෙන් අහුවොත් ලංකාවේ සෑම තැනකම ওই සිද්ධියම තමයි. සමහර ස්ථානවල අපි දන්නවා වෛද්‍යවරු බලාපොරොත්තු වෙනවා රෝගියාට රිසෙප්ට් එකක් මේන්ටේන් කරගන්න. ඉතින් ඒකට හේතුව ඉලෙක්ට්‍රොනික සිස්ටම් එකේ නවීතිකම්. ඉතින් වෛද්‍යවරයා අපි දන්නවා heart patients එහෙම නැත්නම් diabetics වගේ තියෙන රෝගී තමන්ගේ රෙකෝඩ් එක දිගටම මේන්ටේන් කරගෙන ගිහිල්ලා ඔවුන්ට විශාල ෆයිල්ස් එකතු වෙනවා. නමුත් කවදා හරි දවසක අපි හිතමු නුරේලි ප්‍රදේශයේ රෝගී කෙනා කොළඹට මොකක් හරි හේතුවක් උඩ වෛද්‍යවරයා හම්බ වෙනවා. බැරි වෙලාවත් ඔහුට හෝ ඇයට ඒ ප්‍රෙස්ක්‍රිප්ෂන් එක හෝ රිපෝට් එක දෙන්න බැරි වුණොත් ඔහුට හෝ ඇයට එක්ක හැරලා යන්න වෙනවා. එහෙම නැත්නම් වෛද්‍යවරයා සමග අදාළ දේ ආයෙත් සැරයක් සාකච්ඡා කරලා අදාළ ප්‍රතිකාර ධර්මවල වලට යන්න වෙනවා. මේක ඉතාමත් කරදරකාරී තත්ත්වයක්. හැබැයි මේක ලෝකයේ දිනුම රටවල් මේ වෙනකොට දුර වෙනවා කියලා අපි දන්නා ඇමරිකාව, UK වගේ රටවල් වල 90%කට එහෙම වෛද්‍යවරු මේ මුතුකාන්ත පාවිච්චි කරනවා. EHR. මේක ඉන්ටර්නෙට් එකේ Google එකේ නිකන් සර්ච් කරලා බලුවත් පෙනේ. ප්‍රතිශතය 90%කට එහෙම. දැන් ඔබ එවැනි දිනුම රටවල් වල භාවිතා කරන මෘදුකාංග කොපි කරාද එහෙම නැත්නම් ඔබ යම්සි නවෝත්පාදනයක්, ඒ කියන්නේ ඉනෝවේෂන් එකක් කරාද? ඔව්. මේක නවෝත්පාදනයක්. මේකට හේතුව තමයි දිනු රටාවල මුතුකාංග ටාගට් කරලා තියෙන එකම ડોක්ටර්ස්ලට. ඒ කියන්නේ අපි ගත්තොත් ලංකාවේ වෛද්‍යවරු සහ පිටරට වෛද්‍යවරු අතර වෙනසක් තියෙනවා. පිටරට වෛද්‍යවරු ලංකාවේ මේටින් කරන විදිහට වෙනසක් තියෙනවා. බෙල්ලව අධ්‍යයනය කරා. අනිවාර්යයෙන්. මම මේක පිළිබඳව අධ්‍යයනය කරා කියලා නෙමෙයි, අපි මේක මුතුකාංගේ හදන්න කලින් අපිට ඉතාම සමීප වෛද්‍යවරු තුන් දෙනෙකුගේ මේ පිළිබඳ අදහස්, යෝජනා, චෝදනා මේ හැම දෙයක්ම අරගෙන තමයි මේ දුකාංග මේ වෙනකොට නිර්මාණය කරලා තියෙන්නේ. වෛද්‍යවරු තුන් දෙනෙක් කියන්නේ දර්ශනික ප්‍රමාණය. ඔව්. ඒකට හේතුව අපිට හැමෝගෙම අදහස් අරගෙන යමක් කරන්න බැහැ. අපිට යම්කිසි නිස්තරාමුවක් තුන. නමුත් විශාල ප්‍රදේශයක් ආවරණය වෙන පරිදි යමක් නිර්මාණය කරන්න ඕන. මේ වෛද්‍යවරු තුන් දෙනා කැටගරි 3ක. එක්කෙනෙක් මනෝවෛද්‍යවරයෙක්, අනිත් එක්කෙනා සාමාන්‍ය ජෙනරලිස්ට්, ඒ වගේම අනිත් වෛද්‍යවරයා අපි දන්නවා විද්‍යාකාර විද්‍යාන්ත සම්බන්ධව ඉන්න වෛද්‍යවරු. ඉතින් මේ සම්බන්ධයෙන් මේ කොටස් තුනකට බෙදිච්ච වෛද්‍යවරුන්ගෙන් ඊ අයට ලාංකිකයන්ට තියෙන ප්‍රශ්න ගැන හොයලා බලලා කතා කරන තමයි ඩොක්ටර් EHR මුදුකාංගේ නිර්මාණය වෙලා තියෙන්නේ. අපි මද විරාමයක් ලබා ගන්නවා. විරාමයෙන් පස්සෙ අපි නැවතත් සාකච්ඡාව සමග. අන්තර්ජාතික ප්‍රවෘත්ති සංගම අද දින විසින් පළගැන්වෙන ශ්‍රී ලංකාවේ ප්‍රථම 24 වැනි ප්‍රවෘත්ති නාලිකාව. අද වෙබ්සයිට් අද දරන සම. This is අද දරන 24/7. ඔබ නැවතත් එක්වන්නේ BIS 24/7 සාකච්ඡාව සමග. අද අපේ කතාව සුවිශේෂී. අපි අද කතා කරමින් තිබෙන්නේ තරුණ නවෝත්පාදන ව්‍යවසායකයෙකු සමග. ඔහු නවීන් යුහාන් වීරසිංහ මහතා, ඔහු ද ඒස් ටෙක්නොලොජිස් ප්‍රයිවට් ලිමිටඩ් සමාගමේ කළමනාකාර අධ්‍යක්ෂකවරයා. ඔහු සමාගම විසින් නිෂ්පාදනය කර තිබෙන රෝගීන්ගේ දත්ත, එහෙම නැත්නම් රෝගීන්ගේ වාර්තා තබා ගැනීමේ මෘදුකාංගය සම්බන්ධය තමයි අපි සාකච්ඡා කරමින් තිබෙන්නේ. යෝහන් ඇත්තටම දැන් දැන් ලංකාවේ වෛද්‍යවරුන්ගේ මේ රෝගීන්ගේ නිශ්චිත පොදු දෙයක් දැක්කද මේ නිර්මාණය කරනකොට? දැන් ඔබ කිව්වා රටවල් වල ඒ දේ කරේ කොපි කරේ නැහැ, එම්සි නවෝත්පාදනයක් තමයි කරේ කියලා. ඒතර සුවිශේෂී කරුණු මොනවද මේක ඇතුළත් කරලා තියෙන්නේ? මේකට කරුණු කීපයක් සුවිශේෂී වශයෙන් ඇතුළත් කරලා තියෙනවා. පළවෙනි එක තමයි දැන් අපි දන්නවා
ලංකාවේ වෛද්‍යවරු ඇතුළත් කරන දත්ත මොනවද? දැන් මේ දත්ත අතර අපි දැන් ඊට අමතරව අපි විශේෂ සැලකිල්ලක් දක්වපු දෙයක් තමයි අපි ලංකාවේ තියෙන අන්තර්ජාල සම්බන්ධතාවයේ වේගය. ඩක්ටර් EHR නිර්මාණය කරලා තියෙන්නේ අඩු අන්තර්ජාල සම්බන්ධතාවයක් සහිත අන්තර්ජාලයකට හෝ අඩු වේගයක් සහිත අන්තර්ජාල සම්බන්ධතාවයකින් හෝ මේ මුතුකාංගයට යොමු වෙලා කිසිම බාධාවකින් තොරව වේදේ කරගන්න. ඒ වගේ මෙන්න තව විශේෂ දෙයක් අපි කරලා තියෙනවා. ඒක තමයි ඩක්ටර් EHR මුතුකාංග ඉතාමත්ම සරල ආකාරයෙන් වෛද්‍යවරයාගේ ලර්නින් කර්ව් එක පුළුවන් තරම් අඩු කරන ආකාරයක් තමයි අපි නිර්මාණය කරලා තියෙන්නේ. ඇත්තටම සරලයි. බොහොම සරල ආකාරයෙන්. නමුත් ඒක ඇතුලේ වෙනති විශාලයි. වෛද්‍යවරයාට ඉතාම සරලාකාරී, ඉතාම ඉක්මනින් සහ ආරක්ෂිතව රෝගියාගේ සියලුම තත්ත්ව ලබා ගැනීමට ඇතුළත් කිරීමට හැකියාව අපි මේකෙන් ලබා දීලා තියෙනවා. එතකොට මේක යම්සි අනුමත කිරීමක්, ලියාපදිංචියක්, යම් ක්‍රියාවලියක් ලබලා තිබෙනවද? EHR මුඛාංග ප්‍රධාන වශයෙන් මේ පෞද්ගලික වෛද්‍යවරු වෙනුවෙන් නිර්මාණය කරපු EHR මුඛාංග ලංකාවේ ඇත්තටම හොයන්න නැහැ. විතරක් අදලා තිබුණාට. බොහෝ දුරට අපේ මුඛාංගේ තමයි ලංකාවේ පළවෙනිම පෞද්ගලික වෛද්‍යවරු වෙනුවෙන්. එතකොට දැන් තමයි අපි මේක අපේ වෛද්‍යවරුන්ට හඳුන්වා දෙන්නේ මේකේ තියෙන ප්‍රතිඵල හා රෝගීන්ට ලබා ගන්න හැකි වාසි වෛද්‍යවරුන්ගේ මේ රෝගීන්ට වාසි කියන මේ සියලුම දේවල් හඳුන්වා දෙමින් දැන් තමයි අපි වෛද්‍යවරුන්ට වෙතට මේ මුතුකාංගය අරගෙන යන්නේ. මේක ඔන්ලයින් මුතුකාංගයක්. ඒක ඩවුන්ලෝඩ් කරලා ඇයිද බලන්න පුළුවන් ඕන වෛද්‍යවරුන්ට. අපි www.drhr.com කියන වෙබ්බඩ් වෙත ඇවිල්ලා ඕන කෙනෙක්ට ඕන වෛද්‍යවරුන්ට ඇවිල්ලා මේක පරීක්ෂා කරලා බලන්න පුළුවන්. ඊවන්ට නැත්නම් දැන් මේ සෞඛ්‍ය ශාස්ත්‍රයේ මේ රහස්‍ය භාවය කියන දේ ඉතාලි දෙක සමග එක එක අවස්ථාවකදී රෝගීන්ට අයිතියක් තිබෙනවා තමන්ගේ රෝගයන් වල රහස්‍ය භාවය ආරක්ෂා කරගන්න. දැන් අපි දන්නවා මේ පරිගණක ආශ්‍රිතව ඔය හැකරුවා හැකින් කියන එක සම්පූර්ණ ඒ වගේ දේවල් මේ දත්ත සොරා ගැනීම මේ සියල්ල සිදු වෙමින් තිබෙනවා. ඒක කොහොමද මේ වගේ දෙයක විශ්වසනීයත්වය ගැන අපිට මේ තහවුරු කරගන්න අපිට පුළුවන් තියෙන විශ්වසනීයත්වය ගොඩනගා ගන්න. අපි මේ මුදුකාංගේ නිර්මාණය කරන කලින් අපිට වෛද්‍යවරුන්ගෙන් ආව ප්‍රධාන ඉල්ලීමක් තමයි මේකේ ආරක්ෂිත බව. හැකිතා දුරට ඇති කරලා දෙන්න කියලා. ඩක්ටර් EHR මුදුකාංගයේ තුල අපි ටෙක්නිකල් කතා කරොත් security layers කියපෑම කියලා. එකක් දෙකක් නෙමෙයි. ඉතින් මේකේ ආරක්ෂාව ඉතාමත්ම තද. අපි වෛද්‍යවරයාට අදාළ වෛද්‍යවරයාගේ රෝගීන් ගැන පමණයි දත්ත ලබා ගන්න හැකි වෙන්නේ. ඊට අමතරව ඔහුට අවශ්‍ය නම් ඔහුගේ ෆාමසිකට හා නර්ස්ට එහෙම නැත්නම් රිසෙප්ෂන් එකට කාස් දෙයක් හදලා දෙන්න පුළුවන්. නමුත් මේවා එහෙම ගන්න පුළුවන් වෙන්නේ ඉතාම සීන දත්ත ප්‍රමාණය. අපි දැන් කියන මේ වෛද්‍යවරයාට හැර වෙන තර්ඩ් පාටි එකකට මේ මුතුකාංගයට ඇතුල් වෙලා කිසිම දෙයක් කරන්න ඩක්ටර් EHR ඇතුළේ ඉඩක් නැහැ. ඒ හැම දෙයකටම අපි විවිධාකාර වූ ආරක්ෂිත ක්‍රම විශාල ප්‍රමාණයක් යොදලා රෝගීන්ගේ දත්ත ඉතාමත් ආරක්ෂිත ආකාරයෙන් මේක ඇතුළේ දැක්වත් කරලා තියෙනවා. ඔය අනතරම දැන් මම හිතනවා දැන් මේ මුතුකාංගය ගැන කතා කරලා අපි හොඳට මැති අපි මම කැමති ඇතම ඔබ තරුණ වයසේ සිටින ව්‍යවසායකයෙකු ලෙස මේ වැඩසටහන නරඹන අපේ දහසකුත් දෙමව්පියෝ ඒ වගේම ඔබගේ වයසේ ඉන්න අයට ඔබගෙන් ඔබ කෙනෙක් ඔබ තුළ යම් ආදර්ශයක් ලබා දෙන්න. ඇත්තටම ඔබ කොහොමද මේ වගේ ශාස්ත්‍රයකට ඔබ ඇහිතුවද ව්‍යවසායකයෙක් වෙන්න ඕන කියලා? මේ කවුරු කොහොමද බොහෝ දරුවෝ උත්සාහ කරන්නේ වයි සම්ප්‍රදායකට වයිදුවරයෙකු එහෙම නැත්නම් ඉංජිනේරුවෙකු නීතිඥයෙකු වෙන්න. ඔබ කොහොමද මේ වගේ ව්‍යවසායකයෙක් වෙන්න තැනට ආවේ? ඒක ඇත්තටම ලොකු කතාවක්. මම අධ්‍යාපනය ලබනකොටම මට තේරුණා මං ගාව තියෙන හැකියාවන් ප්‍රමාණය මං රැකියාවට ගියොත් බොහොම සීමා සහිත වෙන බව. මොකද මම මගේ අධ්‍යාපනය ලබන කාලය තුලම විද්‍යාකාරු මුදුකාංග අප කියන කෘතිම බුද්ධිය හා සම්බන්ධයි. විද්‍යාකාරු මුදුකාංග විද්‍යාකාර රටවල් නිර්මාණය කරලා තියෙනවා. ඉතින් මේ අපරාධයෙන් ලැබෙන ඉල්ලුම සහ පිළිගැනීම මේ දේවල් මට තමයි මම තියෙන්නේ කලේ මං ගා තියෙන හැකියාවන් අපි මේ මෙලොක ඉන්න ටික කාලෙන්නේ හැකියාවක් මගේ මේ මට යන්න පුළුවන් උඩම දුර ඉහිලා බලලා ඒ හා සමාන දෙයක් කරන්න නම් විවසායකෙ වෙන්න ඕනේ. ඔබට මෙතනද කොරෝනා වෙන්න කිව්වද? නෑ මේක මගේ හිතේම තිබිච්ච දෙයක්. මම පොඩි කාලේ ඉඳන් ආස කරපු දෙයක්. මොකද මම පොඩි කාලේ ඉඳන් විද්‍යාකාරව නිර්මාණය කරලා තියෙන මුදුකාංග සම්බන්ධයි.
ප්‍රධාන වශයෙන් කෘති බුද්ධි සම්බන්ධයි. ඉතින් මේ හරහා තමයි මගේ විවසාය කරනවා. ඔබ මෙතනින් එහාට මේ සවාගම ඊළඟ අධීරයට අරගෙන යන මොනවද සැලසුම් කරලා තියෙන්නේ? ඔව් ප්‍රධාන වශයෙන්ම අපේ ඊළඟ අධීරය විදිහට අපි බලාපොරොත්තු වෙන අපේ ඩක්ටර් එච්.ආර්. මුදුකාන් වෙම තවත් එක් පියවරක් හෝ දෙකක් ඉදිරියට අරගෙන යන දිගට දැනට අපි තියෙන වෛද්‍යවරුන්ට අපි ඉදිරියේදී බලාපොරොත්තු වෙනවා මේකේ patient portal කියන වර්ගයක් කියලා රෝගියාට ඕන නම් අදාළ වෛද්‍යවරයා දාපු දත්ත ප්‍රමාණ කියලා තමන්ගේ වාස්තුවේ දෙකින් ඉන්න බලන්න පුළුවන් තමන්ගේ දත්ත ඒක රෝගියාගේ කියන්නේ ඒ දේ බලන්න පුළුවන් ඒ වගේම අපි මගේ ආයතනය තුළ තවත් විවිධාකාර නිර්මාණ කීපයක් කරගෙන යනවා අපි විදේශ රටවල් කීපයක් එක්කත් සම්බන්ධතා ඇති කරගෙන ඒ හරහා ජාත්‍යන්තර ව්‍යාපාරිකයෙක් වෙන්න උත්සාහ කරනවා ඔව් අපි දැන් තමත් අපි තියෙන අපේ UK වල අපේ පාර්ට්නර් කෙනෙක් ඉන්නවා ඒ වගේ අපි නෙට්වර්ක් එක පුළුවන් තරම් බ්‍රෝඩ් කරගෙන ඉස්සරහට යන්න බලාපොරොත්තු වෙනවා අද යෝහන් මේ මම මේ අහන ප්‍රශ්නේ සමහර විට මේ ප්‍රශ්නය සමහර මේ පට පිට කරනවා වගේ අහන ප්‍රශ්නයක් කියලා බලාපොරොත්තු වෙනවා මීට කලින් මේ ප්‍රශ්න අහන්න තිබුණේ ඔබ මේ පාසල් යන වයසේදී අධ්‍යාපන ගමන කාලේදී කොහක් හරි යම්සි ජයග්‍රහණ යම්සි සම්මාන හෝ යම්සි ඇගීමකට ලක් වෙලා තිබෙනවා. ඔව් මම ගොඩක් ජයග්‍රහණ සම්මාන හා ඇගීමකට ලක් වෙලා තියෙනවා. මම ගියේ කොළඹ විශ්වවිද්‍යාලයට. මම මගේ පාසල් කාලයේදී මම ප්‍රධාන වශයෙන් ක්‍රීඩා කළ තරග ක්‍රීඩා. ඊට අමතරව මම තාරකා සංගමයේ ඇස්ට්‍රොනොමි සයිටිකේ ඉඳලා තියෙනවා. තනතුරු ගන්නවා තියෙනවා. ඒ වගේම අපි ඉන්දියා සර්කල් එකේ තත්ත්වයක් බලලා තියෙනවා. මේ වගේ විශාල තරතුරු ප්‍රමාණයක් සමාජයෙන් මතක තියෙනවා. ඒ වගේ විශාල තරතුරු ප්‍රමාණයක් අපේ පාසල් තුල මම දැනලා තියෙනවා. අදින හරල ඔබ විසායකයෙක් ලෙස මතුවෙමින් එමෙතන එන තරුණයෙක්. දැන් අතන අතීතයේ අපි වැඩි හිටියෝ කියන සමහර අවස්ථාවන් කියන කතාවක් තමයි අපි මේ සමාජය ගැන හොඳ අවබෝධයක් අපේ කාලේ තිබුණා. එතකොට අපි සාම්ප්‍රදාය රැක්කා. එතකොට මේ සමාජය ඒ කාලේ බොහොම හොඳයි. හැබැයි මේ තරුණ පරපුර සමහර වෙලාවට ඒතරම් අවබෝධයකින් ක්‍රියා කරන්නේ නැහැ. උන්ට මේ සදාචාරාත්මක විදියට සමහර විට මේ පසුගාමීද දන්නේ නැහැ. මේවා නිකන් යම්සේ ඍණාත්මක අදහස් තිබෙනවා මේ තරුණ පරපුර ගැන. ඔබට ඔබේ යුගයේ ඔබේ තරුණයේ ඔබ දැන් සමාජයේ කැපවෙන නායකත්වයක් ලබා දෙන උත්සාහ කරන තරුණයෙක් කොහොමද ඉදිරියට මේ රට අරගෙන යන්නේ ලංකාව විචියට අරගෙන යන්න නම් මම හිතන්නේ ප්‍රධාන වශයෙන්ම අපේ තාක්ෂණික අංශය දියුණු වෙන්න දෙන්න ඕනේ තාක්ෂණික අංශය දියුණු වෙන්න දෙන්න නම් අපේ තරුණ පුද්ගලයන්ට අවස්ථාව දෙන්න අපේ තරුණිය ඕන තරම් ඉන්න හැබැයි ගැටලුව තියෙන්නේ එක්ක මේගොල්ලෝ මතුවෙන්නේ නැහැ එහෙම නැත්නම් මතුවෙච්ච කෙනාට අවස්ථාවක් නැහැ ඔය දෙකේ එකක් අවස්ථාව ලබා දීමට වඩා අවස්ථාව උදා කරගෙන ඉදිරියට යන්න ඕනේ. අවස්ථාව උදා කර ගැනීම. එහෙම කවුරුත් අවස්ථාව ලබා දෙනකන් සිටීම මම හිතන්නේ නැහැ. ඒතරම් යෝග්‍යයි. ඒකත් ඇත්ත. අපි නමුත් extra අවස්ථාවක් තියෙනවා. දැන් අපි ඔකට කියන persistence කියන. Persistence අපි දන්නවා හැමෝගෙම එක හා සමාන levels එකකින් නැහැ. දැන් පිටරටවල ගත්තොත් මේ වගේ අපි තරණ දක්ෂය ඉන්නවා නම් ඊළඟ හඳුනා ගන්න වෙනම programs ගියත් ප්‍රතිනිර්මාණය වෙන්න තියෙනවා. මම දන්නේ විදිහට ලංකාව එක්ක ඒ වගේ දේවල් එක්ක උච්චර ප්‍රසිද්ධ නැහැ නැත්තම් බොහොම සීමිත රාමුවක් ඇතුළත. විශ්වවිද්‍යාල රාමුව හෝ ඊට හේ මුලින්ගේ රාමුවක් ඇතුළත තමයි තියෙන්නේ. නමුත් මේ දක්ෂතා හා කුසලතා කියන දේ වයස් සීමාවකට හෝ අධ්‍යාපන මට්ටමකට සීමා වෙලා නැහැ. අපි දන්නවා සමහර විශ්වවිද්‍යාලයකට නොගිය අය මේක සහද දැනුමින් හෝ මේ තමන් ලබන අත්දැකීමෙන් එන දේ. ඉතින් මේ දේවල් හඳුනා ගන්න නම් ඒහා ඒකට ගැළපෙන ආකාරයෙන් රට තුන යම් කිසි ක්‍රියාදාමයක් නිර්මාණය වෙන්න ඕන. අපි මද විරාමයක් ලබා ගන්නවා. විරාමයෙන් පස්සෙ අපි නැවතත් සාකච්ඡාව සමු. විරාමයෙන් පස්සෙ ඔබ නැවතත් එක්වන්නේ This 24/7 ජාත්‍යන්තර ව්‍යවසායකයෙක් වෙන ඔබට වාසනාව ධෛර්ය ලැබෙන්න කියලා අපි හදවතින් මේ ප්‍රාර්ථනා කරනවා. අවසාන වශයෙන් ඇත්තටම අපිට අවශ්‍ය වෙන්නේ
ඔබලා වැනි තරුණ ඔබලාගේ වයසේ ඉන්න තරුණයෝ වැඩි වශයෙන් මේ ව්‍යාපාරික ව්‍යවසායික ශේෂයට පැමිණලා මේ රට ඉදිරියට අරගෙන යන්නයි අවශ්‍ය වෙන්නේ. මේ සඳහා ඔබට අපි මේ වැඩසටහන නරඹලා තරුණ උපද කියන්න දෙන්නේ. ඔවුන් කොහොමද මේ මාර්ගයට පිවිසෙන්න ඕන? අපේ තියෙන අපි හදා ගන්න ඕන අඩුපාඩු මොනවද? අපි අධ්‍යාපන ශේෂයේ තියෙන ප්‍රශ්න මොනවද? ඔබට පුළුවන් සංක්ෂිප්තව වැඩසටහන අවසන් කරත් කලින් යමක් කියන්න. ප්‍රධාන වශයෙන් අපි ව්‍යවසායකෙක් වෙන්න නම් මම බලපන් හිතනවා අපි ව්‍යවසායකෙක් වෙන්නේ මොන ශේෂ්ත්‍රයෙන්ද කියලා ඉතල අඳුරගෙන ඉන්නවා. ඒ සඳහා ශේෂ්ත්‍රි තෝරගත්තට පස්සේ ඒකට අවශ්‍ය කරන අධ්‍යාපන වටිනාකමක් තියෙනවා. ওই දෙක තිබුණොත් අපිට ව්‍යවසායකත්ව ශේෂ්ත්‍රි ගොඩක් ඉස්සරහට වේගෙන් යන්න පුළුවන්. ඒ දෙක විතරක් විතර මදි. ඊට අමතරව තමාටම කියලා සිහිනයක් දෙන්නත් ඕන. තමන්ගේ සිහිනයක් පසුපස හඹා යන පුද්ගලෙක් බොහෝ දුරට ව්‍යවසායකෙක් වෙන්න ඉඩ තියෙනවා. ඔබ වාදා කිරීමක් කරන්න ඔබ ලෝකයේ එකනේ අනුගමනය කරන ව්‍යවසායක කැරක්ටර් චරිත මොනවද? එහෙනම් තියෙනවා මේ චරිත සිහින චරිත ඔබ කෙවෝ චරිත තියෙනවා. ඔව් මම ගොඩාක් චරිතාපදන ගොඩක් අය කියනවා කියලා මම ප්‍රධාන ගොඩක්ම ආස කෙනෙක් තමයි ඇපල් ආයතනයේ ස්ටීව් ජොබ්ස් කියන පුද්ගලයා. ඔබට අනාගතයේ තවත් ස්ටීව් ජොබ්ස් කෙනෙක් වෙන වාසනාව ලැබේවා කියලා මම ප්‍රාර්ථනා කරනවා. මේ වැඩසටහන අවසන් කරනවා. අපි අද කතා කරේ දේස් ටෙක්නොලොජිස් ප්‍රයිවට් ලිමිටඩ් සමාගමේ කළමනාකර අධ්‍යක්ෂ යොහාන් වීරසිංහ මහතා තරුණ ව්‍යවසායකයෙක්. අපි මේතුලින් බලාපොරොත්තු වුණේ ඔහු කරන නිර්මාණය ඔබට ප්‍රවර්ධනය කරනවා වගේම අපේ රටේ තවත් මේ වගේම දරුවන් මේ වගේම ව්‍යවසායකයන් තව තවත් පිළිවෙන්නට අවස්ථාව ලබා දීමේ යම්කිසි අවස්ථාවක් සඳහා තමයි අපි මේ වැඩසටහන සිදු කරේ. අපි අද අපි this 24/7 සාකච්ඡාවේ සමුගන්නවා අපි මෙවැනි සාකච්ඡාවකින් යලිත් හමු.